අපි හරි ලස්සන පවුලක් වසන්ත. මං ඔබට ඔබ කියලා කතා කරන්නේ ඔබට තියෙන ආදරේට. උඹට තියෙන ආදරය වෙනුවෙන් මට කරන්න බැරි දෙයක් නෑ. උඹට තියෙන ඒ ආදරය වෙනුවෙන් මට මැරෙන්න වුණත් පුළුවන් මගේ මැණිකේ. මටත් එහෙම තමයි මනුස්සයෝ. පෙම් වර්ෂ වේ.